සුබ දවසක් කරේ ගන්නවා සියලුම දෙනාව අදත් ඔයගොල්ලෝ විතරනේ වෙනදාගේ මේ සෙන්ටෙක් ප්ලස් යුරෝ channel එකත් එක්ක. ඉතින් අදත් ගෙනා හොඳ වැදගත් වෙන වීඩියෝ වෙනදා ගෙනවා වගේ. ඉතින් මං ගිය සැරේ කලින් ගෙනා වීඩියෝෙන් කියලා දුන්නේ මෙන්න මෙතන සයිඩ් බටන් එකක් දාලා කොහොමද ඒකේ අපිට ඕනේ ඇප් එකට යන්නේ කියලා. ඉතින් මං අද ගෙනා වීඩියෝෙන් කියලා දුන්නේ assistive touch manager එකක් කොහොමද ඔයාටම කියලා වගේ ෆෝන් එකේ එක ඇප් එකකින් හදාගන්න කියලා. ඉතින් මෙන්න මේ ඇප් එක ඔයගොල්ලන්ට ඕනේ වෙන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් ෆෝන් වල ඇති මට හිතෙන්නේ. ඉතින් මේක පරණ ෆෝන් වල يعني ෆුල් ස්ක්‍රීන් නැති හැම ෆෝන් එකම මෙන්න මේක නැහැ. ඉතින් ෆුල් ස්ක්‍රීන් තියෙන හැම ෆෝන් එකක් වගේ මෙන්න මේක අපිට ඒ කියන්නේ ඇප් එකක් මේක එන්නේ අපිට හදා ගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ කරන්න මතක් කරලා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරගෙන bell icon එක click කරගන්න. අපි ඉස්සෙල්ලා දාන වීඩියෝ එකක් ඔයාලට notification පණවිඩයක් මගින් ඔයාලා ළඟටම ගේන්න ඕන. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරිති අපිට මෙන්න මේ වැඩේ කරන්න පොඩි ඇප්ලිකේෂන් එකක් වෙනවා. මං හිතන්නේ ඉතින් මේක හැම කෙනාටම ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ කියලා. ඉතින් මොකද ගොඩක් වැඩි ඉතින් ගොඩක් ගානින් වැඩි ෆෝන් වල අනිවාර්යෙන් මෙන්න මේ assistive touch කියන එක අනිවාර්යෙන් ලැබිලා තියෙන්න ඕනේ. හැබැයි ඉතින් මං හිතන්නේ Nokia ෆෝන් වල වගේ මෙන්න මේ assistive touch කියන එක ලැබිලා ඇති කියලා. මොකද මේ ගොඩක් වැඩි ෆෝන් වල සමහරකට Redmi, Samsung, Vivo තව Realme අන්න ඒ වගේ ෆෝන් වල අනිවාර්යෙන් මේක ලැබෙන්න ඇති. මොකද full screen තියෙන display එකන අනිවාර්යෙන් මෙන්න මේ assistive touch කියන එක අනිවාර්යෙන් ලැබෙන්න ඕනේ. ඉතින් ඒක ෆෝන් වලට තිබුණත් ඔයගොල්ලෝ නිකන් බොරු සර්ච් කරන්න යන්න එපා. ඇප් එකක් ඉතින් මේක ඇප් එකක් නෙවෙයි ෆෝන් එකේ ඇතුලේ ඇඩිෂනල් සෙටින් එක හිටලා තමයි අනිවාර්යෙන් මේක තියෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් ගිහලා බලන්න. ඉතින් නිකරොනේ මේ ඇප් එක ඔයගොල්ලෝ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. ඒක තියෙනවා නම් ඉතින් ඒක තියෙනවා නිකම්ම ඔයගොල්ලෝ මේක හදා ගන්න පුළුවන්. ඉතින් මේ තව පොඩි දෙයක් මතක් කරන්න ඕනේ. මෙන්න මේ assistive touch කියන ඇප් එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ස්ක්‍රීන් රෙකෝඩ් කරන කෙනා අනිවාර්යයෙන්ම ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මෙන්න මේ ඇප් එක. ඉතින් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මගේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම දාලා තියන්නම්. නැත්නම් මගේ පහළ කමෙන්ට් එකේ මම පින් කරලා දාලා තියන්නම් මේ ඇප් එකේ link එක. නැත්නම් Play Store එකේ ගිහලා සර්ච් කරන්න පුළුවන් assistive touch කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ ඇප් එකක් තමයි හම්බෙන්නේ assistive touch for Android කියලා. මම මෙන්න මේ විදිහට මෙතන ඕපන් කරගෙන පෙන්නන්න. දැන් කොහොමද අපි මේකේ setting හදා ගන්න ඕනේ මොනවද කරන්න ඕනේ කියලා. ඉතින් මේ වීඩියෝ කියවනකම් බලන්න ගොඩක් setting හදා ගන්න තියෙන අපිට මේකේ. ඉතින් මම මෙන්න මේ විදිහට මේ ඇප් එක ඕපන් කරගත්තා. හරි ඉතින් මෙන්න මේ ඇප් එක ඕපන් කරගත්තාට පස්සේ මොකද allow permission ඉල්ලනවා. මම ඉතින් මේක පළවෙනි පාර ඕපන් කරගත්තේ නැති නිසා මගේ allow ඉල්ලන්නේ නැහැ. ඉතින් උන්ට අනිවාර්යෙන් මේක allow දෙන්නම ඕනේ. ඉතින් මෙන්න මේ වගේ assistive touch කියන එක මුලින්ම තියෙන enable කරගන්න. enable කරගත්තාට පස්සේ ටික වෙලා ගියාම මෙන්න මේක වැඩන අපිට ඉතින් මේක ඕපන් තමයි අපිට මෙතන ඕන එකක් setting එකක් තියෙන. ඉතින් මගේ මෙතන තියෙන කහ පාට background එක ඉතින් ඔයගන්ට ඕන background එකට දාගන්නේ setting එකට ගිහිල්ලා ඉතින් පොඩි අවාසියක් තියෙන මෙන්න මේ ඇප් එක පාවිච්චි කරද්දී අපිට ගොඩක් වෙලාවට ඇඩ් ප්ලේ වෙනවා. ඒ කියන්නේ ෆෝන් එකේ ඇප් එකට ගියපුවාම තමයි ප්ලේ වෙන්නේ. හරි ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක මම ගන්න කලින් කිව්වේ මම කහ පාට දාලා තියෙනවා. ඔයගන්ට ඕනේ කලර් එකක් දෙන්න පුළුවන් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකට ගිහිල්ලා බෑග්ග්‍රවුන්ඩ් කලර් එකට මම මෙන්න මේ පාට දෙනවා. හරි පාට බැන්නා පස්සේ ඉතින් කළු පාට ගන්න ඔයගන් සුදු පාට දුන්න හැකි ඕනේ පාටක් දුන්න හැකි මෙතන හැම පාටම වගේ තියෙනවා ඔයගන්ට ඕනේ පාටක් දෙන්න පුළුවන්. හරි ඉතින් ෆිංගර් ටැප් කියන එකට ගිහිල්ලා ඔයගන්ට ඕන එක තියෙන ඕන එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම මෙතනින් දීලා තියෙන්නේ මෙනු කියන ඕපන් මෙනු කියන සෙටින් එක. ඩබල් ටැප් කියන එකට නෝන් දුන්න හැකි ඕන එකක් දුන්න ඔයගන්ට ඕන එකක් තියෙන තෝරගන්න මෙතනින්. හරි ඊට දැන් සෙටින් එක ඉවරයි. අපිට දැන් මෙතනින් කස්ටම් මෙනු කියන එකට යමු. ඊට පස්සේ මෙතන තියෙන අපිට ඕනේ ඇප් ටික අපිට ඕනේ ඇප් ටික තමයි. ඉතින් අපිට කොතනටද යන්න ඕනේ ඉතින් ඇප් නෙමෙයි. සෝරි අපිට ඕනේ ඒ කියන්නේ අපි කොතනටද යන්න ඕනේ මේක ෆේවරිට් වෙන්න ක්ලීන් වෙන්න සෙටින් එකටද යන්න ඕනේ. මෙන්න මේක ටච් කරලා මගේ දැන් මෙතනින් ලොක් වෙනවා. මෙතනින් ෆේවරිට් එනවා. මෙතනින් ෆේවරිට් කියන එකට යනවා. මෙතනින් සෙටින් එකට යනවා. මෙතනින් හෝම් එකට යනවා. මෙතනින් ක්ලීන් අප් කියන ඇප්ලිකේෂන් එකට යනවා. ඉතින් අන්න ඒවා ගන්නට ඕනේ එකක් මෙතන දුන්නේ. ඉතින් මම මෙන්න මේ ලොක් කියන එකට දෙනවා. මෙතනින් data on කරන්න මම ඒක දෙනවා. හරි ඉතින් මෙන්න අපිට මේක ඕන විදිහට ගෙනියන්න පුළුවන් ඕන තැනකදී අපිට කිසිම අවුලක් නැතුව. ඉතින් මේක ඉතාමත් ඉතින් මේක මේ ඇප් එක දැම්මා කියලා මතක් කරනවා ෆෝන් එක කිසිම ස්ලෝ වීම එකකින් නැතුව අපිට වැඩ කරන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් දැම්මා කියලා කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් පොඩි දෙයක් මතක් කරන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එකේ. ඉතින් මේ ඇප්ලිකේෂන් එකේ සල්ලි දීලා ගන්නක් තියෙනවා. ඉතින් අපිට ෆ්‍රී ගන්නක් තියෙනවා. මම ගත්තේ දැන් ෆ්‍රී ගන්න එකද මම ඔයාලගේ අනිවාර්යෙන් කමෙන්ට් එකේ පින් කරලා දාලා තියන්නම් ෆ්‍රී ගන්න එකේ ඇප්ලිකේෂන් එකේ link එක. ඉතින් ගොඩක් කට්ටිය වර්තමානයේ Apple ෆෝන් වලට කැමතුනේ මෙන්න මේ assistive touch එක තියෙන නිසා. ඉතින් දැන් බය වෙන්න ඕනේ හැම Android ෆෝන් එකකම මෙන්න මේ assistive touch කියන මෙනු එක අනිවාර්යයෙන්ම දීලා තියෙනවා. නැත්නම් අපිට app එකක් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. හරිද අපිට ඕනේ setting ටික හදාගත්තොත් notification clean කරගන්න ඕන. ඉතින් මේ දෙයින් notification clean කරගන්නත් පුළුවන්. ඉතින් මෝ ඇප් කියන එකට ගිහිල්ලා ගන්න අනිත් ඇප් වලට තමයි තියන්නේ. ඒක Play Store එකේ ගිහිල්ලා ඉතින් මේගොල්ලන්ගේම ඇප් තියෙන එකට තමයි එකෙන් යන්නේ.
ඉතින් මෙච්චරදී අපිට හදාන්න පුළුවන් සෙටින් ටික තියෙන ඉතින් මේකෙන් ඩිසේබල් කරම අපිට මේක ආපහු නැති වෙනවා ඉනේබල් කරම අපිට මේක ඇක්ටිව් වෙනවා ඉතින් ඔන්න ඔච්චරයි ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ තියෙන සෙටින් ටිකද මම හිතනකොට හොඳට තේරෙන්න ඇති කියලා මෙන්න මේ සෙටින් ටික කොහොමද කරගත්තේ අපිට මොනවද මේක කරන්න තියෙන කියලා දැම්ම මේක හදාගන්න ගොඩක් වැදගත් වෙන හැම කෙනාටම ප්‍රයෝජනවත් වෙන වීඩියෝ එකක් මේක ලොක පොඩි හැමෝටම ඉතින් අනිවාර්යයෙන් මේක අනිවාර්යයෙන්ම වගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න ඉතින් මම හිතනකොට හොඳට තේරෙන්න ඇති කියලා ඉතින් ඔයගොල්ලෝ තාමත් SN Tech Plus YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරගෙන bell icon click කරගන්න අපි ඉස්සරහ දාන වීඩියෝ notification පාන වීඩියෝ මගින් ඔයාගේ phone එකටම ගේන්න ඕන නම් ඉතින් තාම වේට ගියාම මේකන් සුබම සුබ දවසක් ඔයගොල්ලන්ට